අපේ යාළුවෙක් අහලා තියෙනවා ගින්දර දී ගියත් සින්දුවට ප්ලේ කරන්නේ කොහොමද කියලා. ඉතින් ඒ සින්දුවට ගොඩාක් ලේසියෙන් ඕනම එක්කෙනෙකුට ප්ලේ කරන්න පුළුවන් ලේසි බීට් එකක් මං කියලා දෙන්නම්. ඒ බීට් එක ප්ලේ කරන්න පුළුවන් තව සින්දු ගොඩක් මම කමෙන්ට් කරලා තියන්නම්. ඉතින් බීට් එක එන්නේ මෙන්න මෙහෙමයි. මේ සින්දුවේ ප්ලේ කරලා තියෙන්නේ 6/8 බීට් එක. ඒ වුණාට අපි වෙනදට ප්ලේ කරන 6/8 බීට් එක ප්ලේ කරලා හරියන්නේ නෑ. මේ වගේ සින්දු වලට සෙට් වෙන්නේ මේ වගේ වේරියේෂන් එකක් ප්ලේ කරාම. මේ ගොඩක් ලේසි. මං ස්ටෙප් තුනකින් කියලා නෑ. පළවෙනි ස්ටෙප් එක එන්නේ මෙහෙමයි. අපේ හුරු අතින් ඔබ්බන්න එකයි. හුරු අත කියන්නේ තමන්ට හුරු අත වමත් එක්කට වමත් දකුණත් එක්කට දකුණත වමත් දකුණත් අය අනිත් පැත්තට ප්ලේ කරන්න. මේ ටෝන්ස් ප්ලේ කරන විදිය ගැන මම TikTok එකේ මුලින්ම පින් කරලා තියෙන වීඩියෝ එකේ තියෙනවා. YouTube එකේ තියෙනවා බේසික් ටෝන්ස් ප්ලේ කරමු කියලා වීඩියෝ එකක්. ඒ වීඩියෝ එකෙත් තියෙනවා මේ ටෝන්ස් ප්ලේ කරන විදිය ගැන මම කියලා දීලා. හොඳයි, මෙන්න මෙහෙමයි එන්නේ. අපේ හුරු අතින් ඕපන් එකයි. ඊට පස්සේ දෙවෙනි කෑල්ල අත් දෙකෙන්ම රිම් ෂොට් දෙකයි. දැන් කෑලි දෙකම ආවට පස්සේ ඊට අන්තිමට ආයෙත් හුරු අතින් ඕපන් එකයි. දැන් කෑලි තුනම ආවට පස්සේ ඕපන් එකයි, රිම් ෂොට් දෙකයි, ඕපන් එකයි. ස්ලෝ ප්‍රැක්ටිස් කරන්න ටික ටික ස්පීඩ් කරන්න.